ආයිබෝවන් මගේ හැම යාළුවෙක්ටම හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක්ම මම හම්බ වෙන්නවා මගේ අලුත් මලුත් පාඩමක් තරම්. ඉතින් අද අපිට බලන්න පුළුවන් මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් මලුත් වාක්‍ය තුන කියලා. ඊට කලින් අලුත් යාළුවෙක් අද මගේ පාඩමට එකතු වෙනවා නම් මොකද්ද කරන්න ඕනේ? මේ පාඩමේ මුල්ම පාඩමට යන්න. මේ පාඩම් මාලාවේ මුල්ම පාඩමට යන්න. එතකොට දැනගන්න පුළුවන් කොහොමද මේ පාඩම් මාලාව හරි සාර්ථකව කරන් යන්නේ කියලා. ඉතින් ඒ වගේම තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ඉංග්‍රීසි කතන උගන්වන්න පුළුවන්. මගේ නම් ඉරුවිනි සචිත්‍ර කරන Real Start Kids කියන YouTube channel එකට ගියොත් යන්නේ channel එකට තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ගෙදර ඉඳන් ඉංග්‍රීසි කතන උගන්වන්න පුළුවන්. එහෙනම් දැන් අපිට පුළුවන් මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත්ම අලුත් වාක්‍ය තුන බලන්න. ඉතින් මේවා නිකම් බලලා වැඩක් නැහැ. මොකද්ද කරන්න ඕනේ? මේවා පොත්වල ලියා ගන්න. තව කෙනෙක්ට මේවා කියලා දෙන්න. හොඳට කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. යාළුවෝ දෙන්නේ තුන් දෙනෙක් හදා ගන්න. ඒ කට්ටියත් එක්ක මේවා හොඳට ප්‍රැක්ටිස් කරන්න. එහෙම කරොත් අනිවාර්යයෙන්ම මේ ස්පෝකන් ඉංග්‍රීසි කතනය ඉංග්‍රීසි කතනය ගොඩ දා ගන්න පුළුවන්. ඉතින් මේ හැම දෙයක්ම කරන්නේ මගේ යාළුවෝ වෙනුවෙන්. ඉතින් මේකෙන් වචනයක් හරි ඉගෙන ගන්න. මේ ක්‍රම අල්ලා ගන්න. ඉතින් මේවා තව කෙනෙක්ට අනිවාර්යයෙන්ම කියලා දෙන එක ලොකුම ලොකු පිනක්. තේරුණා නේද මගේ යාළුවන්ට? බලමු එහෙනම් මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත්ම අලුත් වාක්‍ය තුන කියලා. බලමු එහෙනම් මොකද්ද මුල්ම වාක්‍ය කියලා. මුල්ම වාක්‍ය විදිහට තියෙන්නේ අඟහරුවාද රාත්‍රියේ බිඳ වැටුණු උතුරු පළාතේ විදුලි බල සැපයුම යථා තත්වයට පත් කර තිබේ. කොහොමද මේ වගේ දෙයක් කියන්නේ? ඉතින් මේක ඉගෙන ගන්න තියෙන අමාරු වචන හොඳට ඉගෙන ගන්න. මේ වාක්‍යයත් එක්කම ඉගෙන ගන්න. නැතුව මේව වෙන වෙනම ලියාගෙන පාඩම් කරන්න යන්න එපා. බලමු කොහොමද කියන්නේ කියලා. The power supply in the northern province ඒ කියන්නේ උතුරු පළාතේ කියන අදහස. The power supply ඒ කියන්නේ විදුලි සැපයුම කියන අදහස, right? The power supply in the northern province ඒ කියන්නේ උතුරු පළාතේ විදුලි සැපයුම කියන එක. The power supply in the northern province that was disrupted වෙනවා කියන්නේ බිඳ වැටෙනවා කියන අදහස. That was disrupted ඒ කියන්නේ බිඳ වැටුණු කියන අදහස. That was disrupted on Tuesday ඒ කියන්නේ අඟහරුවාදා බිඳ වැටුණු කියන අදහස. That was disrupted on Tuesday night අඟහරුවාදා රාත්‍රිය කියන අදහස. On Tuesday night has been restored restore කරනවා කියන්නේ යථා තත්ත්වයට පත් කරනවා කියන අදහස. Has been restored ඒ කියන්නේ යථා තත්ත්වයට පත් කරලා තියනවා කියන අදහස. බලමු අපෝ එක සැරයක්. The power supply in the northern province that was disrupted on Tuesday night has been restored. ඉතින් මම හිතනවා කොහොමදටම තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් දෙවෙනි එක මොකද්ද කියලා. දෙවෙනි වාක්‍ය විදිහට තියෙන්නේ මෙම සීනි වංචාවට එරෙහිව නීතිය ක්‍රියාත්මක කිරීමේ ප්‍රමාදයක් තිබේ. ප්‍රමාදයක් තියනවලු. ඒ කියන්නේ මේ සීනි වංචාවක් වෙලා තියෙනවා. ඒකට මේ නීතිය ක්‍රියාත්මක කිරීමේ ප්‍රමාදයක් තියනවලු. කොහොමද මේ වගේ දෙයක් කියන්නේ? ඉතින් මේක ඉගෙන ගන්න තියෙනවා. ප්‍රමාදයක් තියෙනවා. ඒ වගේම සීනි වංචාව නීතිය ක්‍රියාත්මක කිරීමේ කොහොමද මේ වගේ දේවල් කියන්නේ කියලා බලමු. There's a delay in enforcing the law against this sugar scam. මේ scam එක කියන්නේ වංචාවක් කියන එක. ඊට පස්සේ there's a delay එකක් තියෙනවලු ප්‍රමාදයක් තියෙනවලු. There's a delay in enforce කරනවා කියන්නේ ක්‍රියාත්මක කරනවා කියන අදහස. Enforcing law ඒ කියන්නේ නීති ක්‍රියාත්මක කිරීම කියන අදහස. There's a delay in enforcing the law ඒ කියන්නේ නීතිය against විරුද්ධව this sugar scene scam කියන්නේ වංචාව. sugar scam කියන්නේ සීනි වංචාව කියන අදහස. මම හිතනවා හොඳටම තේරෙන්නේ නැති කියලා බලන්න. there's a delay ඒ කියන්නේ delay එකක් තියනවලු ප්‍රමාදයක් තියනවලු in enforcing ඒ කියන්නේ ක්‍රියාත්මක කිරීමේ the law against this sugar scam. ඒ කියන්නේ sugar scam එකක් කියන්නේ මේ සීනි වංචාව කියන අදහස. බලමු එහෙනම් අන්තිම එක මොකද්ද කියලා. අන්තිම වාක්‍ය විදිහට තියෙන්නේ එම නිශ්චිත ආනයනකරුගෙන් මිලදීගත් සීනි තොග රුපියල් 84කට මහජනයාට විකුණන ලදී. බලමු මේ වාක්‍ය කොහොමද කියන්නේ කියලා. තියෙන්නේ the stocks of sugar ඒ කියන්නේ සීනි තොග. The stocks of sugar සීනි තොග කියන අදහස. The stocks of sugar that were purchased ඒ කියන්නේ මිලදීගත් කියන අදහස. That were purchase කරනවා කියන්නේ මිලදී ගන්නවා කියන අදහස. That were purchased. The stocks of sugar that were purchased from that specific නිශ්චිත විශේෂිත කියන අදහස. specific import ආනයන කරු කියන අදහස. specific import නිශ්චිත ආනයන කරු කියන අදහස. specific import was sold විකුණුවලු. එයාගෙන් ගත්ත ඒවා විකුණුවලු. was sold to the public මහජනයාට. මේ public කියන්නේ මහජනයා කියන අදහස. to the public මහජනයාට at 84 rupees රුපියල් 84කට. ඒ කියන්නේ මෙයාගෙන් ගත්ත සීනි තොග විකුණුවලු කාටද? මහජනතාවට රුපියල් 84කට. බලන්න අපෝ එක සැරයක් කොහොමද කියන්නේ කියලා. The stocks of sugar that were purchased from that specific importer was sold to the public at 84 rupees.
මේ ස්පෙસિෆික් කියන එක ඉගෙන ගන්න විශේෂිත ඒ වගේම මේ නිශ්චිත කියන එක කියන්නේ මෙයාම විශේෂිත කියනකොට තමයි මේ ස්පෙසිෆික් කියන එක දාන්නේ. මම හිතනවා ඉතින් මේ අද කියලා දෙන වාක්‍ය තුනම හොඳට මගේ යාළුවන්ට තේරෙන්නේ නැද්ද කියලා. ඉතින් මේව ඉක්මනින් මට කියලා දෙන්න පුළුවන්. මේව මේ මුල ඉඳන් මම කියලා දෙනවා. ඉතින් ඒකින්ද මට පොඩ්ඩක් ස්පීඩ් එකේ මේ පාඩම කරන් යන්න පුළුවන්. ඉතින් මගේ යාළුවන්ට තියෙන්නේ මේව ලියා ගන්න. ලියාගෙන නිකන් ඉන්න එපා. හොඳට කට ඇරලා කතා කරන්න. මේව මේ හිතින් මුමුණන්න එපා. එහෙම කළා කවදාවත් සාර්ථක වෙන්නේ නැහැ. හොඳට කට අරින්න, කටට පුරුදු කරවන්න මේ ඉංග්‍රීසි වචන. තේරුණාද? ඒකින්ද අනිවාර්යෙන් හොඳට කට ඇරලා සද්දෙන් මේව ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඉතින් මම හිතනවා මගේ යාළුවන්ට මේ අද කියලා දුන්න දේවල් ඒ වගේම මීට කලින් කියලා දුන්න පාඩම් හැම දෙයක්ම හොඳට මොළුවට යන්නේ නැති කියලා. ඉතින් මේවල මොනවා හරි දෙයක් අහගන්න තියෙනවනම් මට සඳුදා හරි අඟහරුවාදා හරි උදේ 11ත් දවල් 1ත් අතර කෝල් එකක් දෙන්න පුළුවන්. ඉතින් මගේ යාළුවන්ට එහෙම කතා කරලා මොනවා හරි දේවල් තියෙනවනම් මගෙන් අහගන්න පුළුවන් මේ පාඩම් මාලාවන්ට සම්බන්ධ. ඉතින් මම හිතනවා මේ අද කියලා දුන්න හැම දෙයක්ම මගේ යාළුවෝ ගොල්ලොට හොඳටම යන්නේ නැති කියලා. ඉක්මනින් අපි අලුත් මලුත් පාඩමකින් හම්බ වෙමු. ඉතින් ඒ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.